ඉතින් කොහොමද කට්ටියටම මම අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ ෆොටෝ එඩිටිං කරන කට්ටියට ඇත්තටම වටිනා ප්‍රීසෙට් පැක් එකක් මං ගාව තියෙනවා. ඒ ප්‍රීසෙට් පැක් එකත් මං ඔයාලට ෆ්‍රී දෙන්න තමයි අද මං මේ වීඩියෝ එකෙන් ඔයාලට ගේන්නේ. ඉතින් ඔයාලට මේ ප්‍රීසෙට් පැක් එකේ ප්‍රීසෙට් හරියටම 60ක් හම්බ වෙනවා. මං මෙතන දැන් ඕපන් කරගෙන තියෙන ෆොටෝ එකක්. ඔයාලට කියන්න ඕනේ මේ ප්‍රීසෙට් පැක් එක ඔයාලට ඉම්පෝට් කරගන්න පුළුවන්. ඔයාලා මෙතන කැමරා රෝ ෆිල්ටර්ස් වලට ගිහිල්ලා ප්‍රීසෙට් වලට ගිහිල්ලා එතන ඉම්පෝට් කියන ඔප්ෂන් එකක් තියෙනවා. ඉම්පෝට් කරගන්න පුළුවන් මං දෙන මේ ප්‍රීසෙට් පැක් එක. ඉතින් මේ ප්‍රීසෙට් පැක් එක ගොඩක් ෆොටෝ එඩිටිං කරන කට්ටියට නැත්තම් ඔය වෙඩින් වල ෆොටෝ එඩිට් කරන කට්ටියට ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් මෙතන මං කිව්වනේ ප්‍රීසෙට් 60ක් තියෙනවා කියලා. ඉතින් මේ ප්‍රීසෙට් 60න් ලොකු වැඩක් ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රීසෙට් ටිකත් මං ෆ්‍රී තමා දෙන්නේ. මං කලින් වීඩියෝස් වල කරලා තියෙනවා වගේම මම පහලින් ඔයාලට කියලා තියෙනවා නේද ලින්ක් කියලා කමෙන්ට් එකක් දාන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකටත් මට පහලින් ලින්ක් කියලා කමෙන්ට් එකක් දාගන්න. මම ඔයාලගේ කෙලින්ම ඔයාලට DM එකක් දාන්නම් මේකේ ලින්ක් එක. ඉතින් ඔයාලට මේ ඔක්කොම ෆ්‍රී තමා දෙන්නේ. කිසිම මුදලක් අය කරන්නේ නෑ. ඉතින් මේ වගේ වීඩියෝස් තවත් ඔයාලට ඕන නම් ඒ වීඩියෝස් මොනවද කියලත් මට පුළුවන් මැසේජ් එකක් හරි නැත්නම් පහලින් කමෙන්ට් එකක් හරි දාන්න. මම ඒ වගේ කමෙන්ට් සහ මේ වගේ මැසේජ් මං බලලා මං ඉදිරියට වීඩියෝ හදන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මං මේ වගේ තව දෙවෙනි ෆොටෝ එකක් අරන් තියෙනවා ඔයාලට පෙන්නන්නම කොහොමද මේ ප්‍රීසෙට් පැක් එකේ මොනවද මේ ප්‍රීසෙට් පැක් එකේ තියෙන්නේ ඔයාලට හොඳ ප්‍රීසෙට්ස් කියලා. ඉතින් මං මෙතන පොඩි එඩිටිං එකක් දාගන්නවා. ඔව් ඔයාලට පේනවා. ඒ විදිහට පොඩි එඩිට් එකක් දාගෙන ඔයාලට මෙන්න මේ විදිහටම අපේ ප්‍රීසෙට් පැක් එක ඇප්ලයි කරලා බලන්න පුළුවන්. ඒ කියන්නේ උඩ පල්ලෙහා කියලා බලන්න පුළුවන් ඔයාලට මොකද්ද හොඳ කියලා. ඉතින් ඔයාලට හොඳ එකක් ඔයාලට චූස් කරගෙන ඔයාලා මෙතනින් සිලෙක්ට් කරගෙන ඕකේ දුන්න ගමන් ඔයාලට මේ ප්‍රීසෙට් පැක් එකෙන් මේ ප්‍රීසෙට් එක ඔයාලගේ ෆොටෝ එකට ඔටෝම ඇප්ලයි වෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න මා ෆලෝ කරලා තියාගන්න. මගේ channel එක තමයි දුලා. ඉතින් මගේ YouTube channel එකක් තියෙනවා දුලා ක්‍රියේට්ස් කියලා. ඒකත් පුළුවන් නම් subscribe කරගෙන යන්න. ඉතින් මේ වීඩියෝ එක අද දැනට ඉවරයි. තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ටටා and goodbye.